ඔයාලා මම අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ green screen video එකක green screen එක Adobe Premiere Pro software එක පාවිච්චි කරලා remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කියන්නේ ඔයා YouTube එකට videos upload කරන කෙනෙක් නම් එහෙම නැත්නම් වෙනත් මොකක් හරි platform එකකට videos upload කරන කෙනෙක් නම් ඔයා green screen videos පාවිච්චි කරලා ඒවා අයින් කරලා පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ Adobe Premiere Pro software එක පාවිච්චි කරලා කොහොමද green screen එක remove කරගන්නේ කියලා තමයි අද කියලා දෙන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලා YouTube කියන platform එකට වීඩියෝ කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිය හරහා ඔයාගේ වීඩියෝ එකකට subscribe animation එකක් add කරන්න. ඒකේ තියෙන green screen එක remove කරලා. ඉතින් එහෙනම් අපි බලමු ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි මුලින්ම අපේ Adobe Premiere Pro software එක open කරගමු. මම මගේ Adobe Premiere Pro 2019 version එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම මගේ new project කියන එකට ගිහිල්ලා අලුත් project එකක් හදන්න නිසා මම නිකන් නමක් දා ගන්නවා green screen කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය නමක් දාලා ඔයාලා මේක ඕකේ කරගන්න. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ project panel එකට ඔයාලට අවශ්‍ය videos ටික import කරගන්න. ඉතින් මෙතනදී මම video clips දෙකක් ගන්නවා normal video එකක් සහ green screen subscribe animation එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාගේ normal video එක මුලින්ම ඔයාගේ timeline එකට add කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒක මෙන්න මේ විදිහට ඇදගෙන ගිහිල්ලා මෙතන timeline එකට add කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාගේ green screen video එක. ඒ කියන්නේ ඔයාලට green screen remove කරන්න අවශ්‍ය video එක. උදාහරණයක් විදිහට subscribe animation video එකක් මම මෙතනදී අරන් තියෙන්නේ. ඉතින් අන්න ඒ video එක මෙන්න මෙහෙම ඇදගෙන ඇවිල්ලා ඔයාගේ timeline එකේ අර ඔයා කලින් දාගත්ත video clip එකට උඩින් දාගන්න. ඒ කියන්නේ කලින් දාගත්ත video clip එක දාගත්ත track එකට උඩ track එකේ තමයි ඔයාලා මෙන්න මේක දාගන්න ඕනේ. ඉතින් මම මේක මට අවශ්‍ය තැනට මෙන්න මේ විදිහට දාගෙන ඔයාලා මෙන්න මේ විදිහට දාගත්තාට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඒක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් දැන් අපිට අවශ්‍ය මෙන්න මේ කොළ පාට තියෙන කොටස remove කරගන්න තමයි අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ කොටස කොහොමද remove කරගන්නේ කියලා. ඉතින් අපි දැන් කරන්න ඕනේ අපේ effect වලට යන්න ඕනේ. ඉතින් මම මෙතනදී මගේ මෙන්න මෙතන තියෙන ඊතල icon දෙක click කරලා effect කියන එකට යනවා. ඉතින් මෙතනදී ඔයාලගේ effect කියන එකේ විදිහට යන්න නැති වුණොත් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ ඔයාලට බලා ගන්න පුළුවන් window කියලා එකක්. ඔයාලා අන්න ඒකට යන්න. ඒකේ ඔයාලට මෙන්න මේ හරිය බලා ගන්න පුළුවන් effect කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාගේ මෙන්න මේ tick එක on වෙලා නැතුව ඇති. ඔයාලා මේ tick එක on කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ effect කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ effect කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් search bar එකක්. ඔයාලා මෙන්න මේ search bar එක උඩ එකපාරක් click කරලා ඒකේ search කරන්න ultra key කියලා. ඔයාලා ඒකේ ultra key කියලා හරියටම search කරන්න. ඊට පස්සේ enter කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ video effect වල keying කියන එක යටතේ ultra key කියලා effect එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් ඔයාලා මේක උඩ එකපාරක් click කරලා මේක මෙන්න මේ විදිහට mouse එකේ click එක ඔබාගෙන ඇවිල්ලා මෙන්න මෙතන තියෙන ඔයාගේ අර green screen remove කරන්න අවශ්‍ය video එකට add කරගන්න. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මම මෙතනදී ගත්තේ subscribe animation එක. ඒතර මම ඒකට තමයි මෙන්න මේක දාගන්න ඕනේ. ඒ කියන්නේ අර උඩ track එකේ තියෙන video clip එක. ඉතින් ඒකට දාගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ තියෙන effect control කියන එකට යන්න. ඉතින් effect control කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන ultra key කියලා එකක් බලා ගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ ඔයාලගේ මේ effect control කියන එක නැති වෙන්න පුළුවන්. ඉතින් මේ effect control කියන එක නැති වුණොත් ඔයාලා කරන්න ඕනේ ආපහු window වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන effect controls කියන එක click කරන්න. එතකොට ඔයාලා මේ effect controls කියන එකේ tick එක on කරලා මේක add කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ effect control දැන් ඔයා දාගත්තට පස්සේ මෙන්න මේ ultra key කියන එක. ඉතින් මෙතනදී මෙන්න මේක එන්න ඔයා මෙන්න මේ video clip එක select කරගෙන ඉන්නත් ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන ultra key කියන එක යටතේ key color කියලා එකක් බලා ගන්න පුළුවන්. එතන මේ පොඩි icon එකක් තියෙනවා. ඔයාලා මේක click කරලා මෙතනින් ඔයාලට පාටක් select කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ අපේ green screen video එකේ තියෙන අපිට remove කරන්න අවශ්‍ය කොළ පාට නිසා මම මෙන්න මේ කොළ පාට එක උඩ එකපාරක් click කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක remove වෙලා ගියා. ඉතින් දැන් මම ඔයාලට video එක පොඩ්ඩක් play කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් subscribe animation එක විතරයි මෙතනදී play වෙන්නේ. video එකේ අර තිබ්බ වටේ තිබ්බ කොළ පාට දෙක නැහැ. ඉතින් දැන් මම මේක මට අවශ්‍ය තැනට පොඩ්ඩක් හදා ගන්නවා. මට adjust කරගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් ඔන්න ඔය විදියට
ඔයාලගේ ඕනම වීඩියෝ එකක තියෙන කොළ පාට එහෙම නැත්නම් green screen remove කරලා පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ Adobe Premiere Pro software කරා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all කරගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම මම